ඉතින් සුබ දවසක්. ඔව් ඔයාට තමයි කතා කරේ. මං දන්නවා වීඩියෝ එක ඇතුළට ආවේ ඔයා අනිවාර්යයෙන්ම මොනවාම හරි දෙයක් කරන්න ඕනේ කියන අධිෂ්ඨානය තියෙන නිසා. ඉතින් ඔන්න අද ඉඳලා මම ඔයත් එක්ක අත්වැල් බැඳ ගන්නවා. ඔයා පටන් ගන්න ස්වයං රැකියාවට ගුණාත්මකභාවයෙන් ඉහළ වගේම සාධාරණ මිලකට මැටීරියල් සම්බන්ධයෙන් සියලුම වගකීම් දරන්න. ඔන්න ඉතින් ලස්සනම ලස්සන ක්වොලිටි මැටීරියල් ගොඩාක් අරගෙන මම ඇවිල්ලා ඉන්නේ. අද ඉඳලා ඔයාගේ විලා එකට, රෙස්ටුරන්ට් එකට, හොටෙල් එකට, ගෙදරට, ඒ වගේම පුංචිම පුංචි බිස්නස් එකට කවදා හරි ලොකු ගහක් වෙලා මාව මතක් කරන්න පුළුවන් විදිහට සේවාවක් කරන්න. ඉතින් ඔන්න මං ගාවට ඇවිල්ලා ඔයා මිලදී ගන්න නිසා ඔයාට මම මෙන්න මේ දේවල් දෙනවා. කුරියර් පහසුකම් තියෙනවා ගෙදරටම. එතකොට කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකමත් තියෙනවා. ඒ වගේම කෑෂ් ඩිපොසිට් පහසුකමත් තියෙනවා. ඔයාලට මේ හැම එකක්ම තෝරා ගැනීමේ නිදහසක් තියෙනවා. ඒ වගේම තමයි මම ගාව තියෙන්නේ 100ට 100ක් කොටන්, ඒ වගේම 90% කොටන් සහ ඊජිප්ටියන් කොටන්, බෝවා, ඒ කියන්නේ අපි පොරවන බ්ලැන්කට් එක සහ මං ගාව තියෙන ඇඳට එළන සයිස් එකේ බ්ලැන්කට් මැටීරියල් එක. ඉතින් ඔයාට මේ හැම එකකින්ම මොනවාම හරි දෙයක් පටන් ගන්න පුළුවන්. ඒ වගේම ගෙදරට ගන්නත් පුළුවන් අඩුම අඩු ප්‍රයිස් එකට. ඒ වගේම තමයි මං ගාව තියෙන කොටන් මැටීරියල් එක 100ට 100 කොටන් මැටීරියල් එක ගැන අපි කතා කරමු. 100ට 100 කොටන් මැටීරියල් එක කිලෝ එකට යාර 3ක් අල්ලනවා. ඒ වගේම 90 පළල එනවා. 90 කීවට 90ට වැඩිය පළල එනවා. 95 98 වෙනවා සමහර වෙලාවට. එතකොට ඉතින් බිස්නස් කරන ඔයාට නම් වාසි. ඒ වගේම තමයි 100ට 100 කොටන් මැටීරියල් කිලෝ එකකින් 6යි 5 ඇඳකට බෙඩ් ෂීට් එකයි කොට්ට උර දෙකයි මහගන්න පුළුවන්. ඒ කියන්නේ 90/80. එතකොට 90% කොටන් මැටීරියල් එක ගැන අපි කතා කරොත් 90%ක්ම තියෙන්නේ කොටන්. අනිත් 10% කලවම් මැටීරියල් තමා මික්ස් වෙලා තියෙන්නේ. ඉතින් මේ චයිනා ඉම්පෝටඩ් රෙදිනේ. එතකොට 100ට 100ක් හෑන්ඩ්ලූම් ක්වොලිටි එක නම් නැහැ. ඒකත් කලින්ම කියන්න ඕනනේ. නැත්තම් මොකද මම මේ බිස්නස් එක කරන්නේ ඔන්ලයින්. ඉතින් ඔන්ලයින් බඩුවක් මගේ ගුරුතුමාගෙන් මම ඉගෙන ගත්තේ හරියට දූරියන් ගෙඩියක් වගේ. එකම දූරියන් ගෙඩිය 10 දෙනෙකුට කපලා මදුරු 10ක් දුන්නොතින් එක්කෙනෙක් ගඳයි කියයි, අනිත් එක්කෙනා රසයි කියයි, අනිත් එක්කෙනා සුවඳයි කියයි, අනිත් එක්කෙනා ගඳයි හැබැයි රසයි කියයි. එහෙම නැත්තම් තව කෙනෙක් කියයි සුවඳයි රසයි කියලා. ඔය වගේ ඉතින් ක්වොලිටිස් කීපයක්ම බලාපොරොත්තු වෙන්න වෙනවා. අන්න ඒ වගේ තමා ඔයාටත් මටත් මගේ රෙදි අවශ්‍ය නම් ඔයාලට ඔන්ලයින් ෂොප් එක තියෙන නිසා මැටීරියල් වල ක්වොලිටි එක චෙක් කරගන්න කට් පීස් කිලෝ එකක් ඉල්ලගන්න පුළුවන්. එහෙම නැත්තම් ෆුල් කොටන් වලින් හරි හෙවි කොටන් කියන්නේ 90% කොටන් එකෙන් හරි කිලෝ එකක් ඉස්සෙල්ලා අරගෙන බලන්න පුළුවන්. ඊට පස්සේ වැඩි ගානකට යන්න පුළුවන්. මගේ කස්ටමර්ස්ලා හැම කෙනෙක්ම එහෙම තමයි කරන්නේ. ඔයාලට ලේසි වෙන්න තමයි මම කිව්වේ. බලන්නකො මේ තියෙන ඩිසයින්ස් වල ලස්සන ඇඳන් වලට දාපුවාම මේවා හරිම ඩීසන්ට් ඩිසයින්. ඉතින් ඔයාට මම ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න ඔයාගේ බිස්නස් එක පටන් ගන්න, ඒ කරලා ලොකු බිස්නස් වුමන් කෙනෙක් වෙන්න, ඒ වගේම වැඩි මුදලට දීලා ගෙදරට බඩු ගන්න වෙලාවේ අපිත් එක්ක එකතු වෙලා අපි කිලෝ එකක් වුණත් දෙනවා. ඒ වගේම තමා තවත් පහසුකමක් තියෙනවා. ඔයාට කිලෝ එකට, ඒ කියන්නේ කිලෝ එක දෙන ප්‍රයිස් එක කිලෝ 5ක් ගන්නකොට කිලෝ 5ට වැඩි ඕඩර් යනවා නම් රුපියල් 50ක් අඩු කරලා දෙනවා. කිසිම තැනක මේක සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම තමා ඔයා ඩිසයින් 6ක් අපෙන් මිලදී ගන්නවා නම් ඔයාට පුළුවන් ඒක අවශ්‍ය බෙඩ් ෂීට් එකට සහ කොට්ට උර දෙකට යාර ප්‍රමාණය කියලා කපලා ගන්න. ඒ කියන්නේ බෙඩ් ෂීට් කට් අපෙන් ගන්න පුළුවන්. ඉතින් බෙඩ් ෂීට් කට් හැමතැනම දෙන්නේ නැහැ. ඔයාට මේකෙන් තියෙන වාසිය තමයි ඔයා ඉස්සරෝම නම් බිස්නස් එක පටන් ගන්නෙ ඔයාට පුළුවන් හරියට කිරලා මැනලා ගානට තමන්ගේ මුදල් මැනේජ් කරගන්න. මොකද සමහර මැටීරියල්ස් වලින් කිලෝ එකක් ගන්නව නම්. බෙඩ් ෂීට් කිට් එකක් මහලා තව ඉතුරුත් වෙනවා. එහෙම නැත්තම් සමහර මැටීරියල්ස් වලින් ඔයාට අවශ්‍ය බෙඩ් ෂීට් කිට් එක මහගන්න මැටීරියල් ප්‍රමාණය මදි වෙනවා කිලෝ එකක් ගත්තාම. අන්න ඒ ප්‍රශ්නෙට විසඳුමක් දෙනවා හැමෝටම. අනිත් එක තමා හැමෝම බිස්නස් එක පටන් ගන්නකොට බෙඩ් ෂීට් වල මැෂර්මන්ට් එක දන්නේ නැහැ. ඉතින් ඒ අඩියේ ඉන්න කෙනෙකුටත් අපිත් එක්ක හරිම ලේසියෙන් මේ බිස්නස් එක පටන් ගන්න පුළුවන්. ආපහු යන්නම් කතා කර කර හිටපු මාතෘකාවට 90% කොටන් ගැන තමයි කතා කර කර හිටියේ. ඉතින් 90% කොටන් වල පළල එන්නේ 90 පළල. ඒ වගේම තමයි ඔයාට කිලෝ එකට යාර 4ත් 4.5ත් අතර අල්ලනවා. ඉතින් අඩුවම ගන්න යාර 4 කියලා ඔයාට ඒකෙන් කිං සයිස් බෙඩ් ෂීට් එකක් මහගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපි ගාව තියෙන අනිත් මැටීරියල් එක තමයි ඊජිප්ටියන් කොටන් මැටීරියල් එක. මේ මැටීරියල් එක හැම තැනම නැහැ. අපි ගාව තියෙන ස්ට්‍රිප් ඊජිප්ටියන් කොටන් මැටීරියල් එක. ඔයාලා දන්නවා ස්ට්‍රිප් ඊජිප්ටියන් කොටන් කියපුවාම ස්ට්‍රිප් එකේ පළල විදිහට තමයි මැටීරියල් ක්වොලිටි එක තීරණය වෙන්නේ. ඉතින් මං ගාව තියෙන්නේ පළල අඩුම ස්ට්‍රිප් එක. එතකොට ඒ කියන්නේ හොඳම ක්වොලිටි මැටීරියල් එක. දැනට නම් තියෙන්නේ වයිට් කලර් විතරයි, ප්ලේන් වයිට් එක. එතකොට ඔන්න රෙස්ටුරන්ට් ක්ෂේත්‍රයේ ඉන්න ඕනම කෙනෙකුට අපි ගාව ඕන තරම් ගන්න මේ මැටීරියල් තියෙනවා. ඉතින් හුඟක් සීසන් එක ටච් වෙනකන් ඉන්නේ නැතුව, මොකද මට මතකයි ගිය සැරේ සීසන් එකට ඊජිප්ටියන් කොටන් හොයා ගන්නවත් නැති වුණා. ක්වොලිටි ඊජිප්ටියන් කොටන්. ඉතින් මං ගාව තියෙන ඊජිප්ටියන් කොටන් 110 පළල ඔයාට ඕන තරම් මිලදී ගන්න පුළුවන්. දැන්මම වෙන් කරලා තියාගන්න. ඒ වගේම තමයි මේ ඊජිප්ටියන් කොටන් වලත් ඔයාට අවශ්‍ය නම් බෙඩ් සයිස් එකට අපි කපලා දෙනවා. ඒ වගේම මේ හැම මැටීරියල් එකක්ම ගන්න යාර ප්‍රමාණය වැඩි නම් අපි තොග ප්‍රයිස් වලින් ඔයාලට දෙනවා. ඉතින් මේ පහසුව හැම තැනම දෙන්නේ නැහැ. බිස්නස් ආරම්භ කරන ඔයගොල්ලන්ට තමයි මේ අපි උදව් කරන්න ලෑස්ති වෙන්නේ. එන්න මාත් එක්ක අත්වැල් බැඳගන්න. ඔයාගේ බිස්නස් එක පටන් ගන්න. මං වගේම තවත් ව්‍යවසායක කාන්තාවක් බිහි කරන්න මම ඔයාලට උදව් කරනවා. ඒ වගේම ඔයා ඕඩර් එකක් දාන හැම වෙලාවෙම ඔයාගේ නම, ලිපිනය, දුරකථන අංක දෙකක් අනිවාර්යයෙන්ම දිස්ත්‍රික්කය සහ ළඟම නගරය සඳහන් කරන්න ඕනේ. එහෙම නැත්තම් ඔයාගේ පාර්සල් එක කල් යන්න පුළුවන් එන. අපි ඔයා පාර්සල් එක දාපු ගමන්ම අපිට හැකි ඉක්මනින් අපි ඔයාගේ පාර්සල් එක නිදහස් කරන නිසා ඔයාට පුළුවන් ගොඩ කාලයක් බලාගෙන ඉන්නේ නැතුව ඔයාගේ බිස්නස් එක ඉක්මනටම පටන් ගන්න. ඒ වගේම තමයි ඩෙලිවරි ගැන කතා කරද්දි හුඟක් කට්ටියට ප්‍රශ්නයක් තමයි තොග ඕඩර් දානකොට ඩෙලිවරි කොහොමද? ඒ කියන්නේ ඩෙලිවරි ප්‍රයිස් එක ගොඩක් වැඩි සාමාන්‍ය විදිහට ඩෙලිවරි කරද්දි. ඉතින් අපි ගාව ඒකටත් ඔප්ෂන්ස් තියෙනවා. ඔයාලා කතා බහ කරන්න. ඒ කරලා ඕඩර් එක ප්ලේස් කරගන්න. ක්වොලිටිම ක්වොලිටි රෙදි වලින් ඔයාලගේ බිස්නස් එක පටන් ගන්න. කාන්තාවන්ට තරම් කිසිම කෙනෙකුට ශක්තියක් මේ ලෝකේ නැහැ. අපිට පුළුවන් නැගිට ගන්න යන කෙනෙකුට උදව් කරන්න වගේම තනියෙන් නැගිටින්නත්. ඉතින් ඕනම ගැටලුවක් තියෙනවා නම් බෙඩ් ෂීට් කොට්ට උර ගැන, එතකොට මහන විදිහ, මෙෂර්මන්ට්, සේල්ස් කරගන්න විදිහ, එතකොට තමන්ගේ ව්‍යාපාරය ගොඩනගා ගන්න විදිහ, ඒ හැම දෙයක්ම ඔයාලට මාත් එක්ක එකතු වෙන හැම මොහොතකම ලබා ගන්න පුළුවන් දැනුමක්. මාත් එක්ක කතා බහ කරපු කට්ටිය දන්නවා ඇති කිසිම වෙලාවක උදව්වක් ඇරෙන්න මම කිසිම දෙයක් දන්න දෙයක් කියලා දෙනවා මිසක් මම කිසිම දෙයක් හංගන්නේ නැහැ. ඉතින් ඔයාලා මාත් එක්ක සම්බන්ධ වෙනකොට ඒ වාසියත් ඔයාලට තියෙනවා. අපි කතා කරමු, අපි ගොඩ නැගෙමු, එකට ගමනක් යමු. මේ වගේ ලස්සනම ලස්සන ඩිසයින් එක්ක ඔයාගේ හීන සක්සස් කරගන්න අපිත් එක්ක එකතු වෙන්න. මේ වගේ වීඩියෝස් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් එන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඉතින් අදට අපි ගිහින් එන්නම්. සුබ දවසක්..